1970 ගණන් වල සිංහරාජ්‍ය කපන්න කලින් අවුරුදු මිලියන ගාණක් තිස්සේ ගොඩනැගිච්ච ඒ අතීත සිංහරාජ්‍ය කොහොම තියෙන්නේ නැද්ද? මේ කතාව අන්න ඒ අතීත සිංහරාජ්‍ය හොයාගෙන ගිය ගමනක් ගැන. අපි ගියේ පිටදෙනියට. අපේ අත්දැකීමෙන් ඔයාටත් දෙයක් ගන්න තියෙයි කියලා හිතෙනවා. බලන්නකෝ. මේක අතීත කතාවක්. අපි කවුරුවත් මීට කලින් පිටදෙනියට ගිහිල්ලා තිබුණේ නැහැ. මේ දේරිපිටියේ පාලම හරියට පෘථුවිගේ ජීප් එකේ පළලමයි. හොඳ වෙලාවට. හැබැයි දැන් මේ පාලම නැහැ. පහුගිය දවසක මේ පාලම කඩන් වැටලා තිබුණා. අපේ කට්ටිය 6 දෙනෙක්. ලංකාවේ ප්‍රමුඛතම අලි පර්යේෂකයන් වෙන ආචාර්ය පෘථ්විරාජ් ප්‍රනාන්දු, ආචාර්ය ජෙනී පැස්ටරිනි, ලයිසිම් ගුරු මණ්ඩලයේදී අඳුනගත් ගෞරවනීය චරිතයක් වෙන මිස්ටර් විල්සන් වීරසේකර සහ බැක්කැඩයිකස් අපි තුන්දෙනා. ටිකක් මහන්සි දැනෙන ගමන. කෑම බීම ඔක්කොම තුස්සගෙන යන්න ඕනේනේ. ඒ කාලේ නම් ගම මැදින් යන්න තිබුණේ අඩි පාරක් වගේ පාරක්. ටිකට් කවුන්ටර් එක ළඟදීම අපිට අපේ පළවෙනි සර්ප්‍රයිස් එක හම්බ වුණා. හම්ප් නෝස් ලිසර්ඩ්. කැට හොඹ කටුස්සා. කරමල් බෝධිලිම කියලාත් කියනවා. සාමාන්‍යයෙන් වනාන්තරයේ ඇතුලේ අඳුරු තැන්වල හම්බ වෙන මෙයා සිංහරාජයේ අර අති පැරණි ඉතිහාසයේ හොඳ සාක්ෂියක්. තව ටිකක් දුර යද්දී මෙන්න මෙයාව හම්බ වුණා. පිනුම් කටුස්සා. මෙයාත් ලංකාවට ආවේනික වර්ගයක්. ටිකක් ඡණ්ඩ විදිහට ගලාගෙන යන දොලක්. මේ ගල් කුළු ටික දොළ පාරට එකතු කරන්නේ හරි අමුතු පෙනුමක්. ඊට පස්සේ අපි ආවා ටිකක් අලුත් පෙනුමක් තියෙන කම්බි පාලමකට. යටින් ගලන්නේ තරුණ ගෙන්ගඟ. ගෙන්ගඟ පටන් අරන් තාම වැඩි දුරක් ගෙවිලා නැහැ. ඒකයි තරුණ කිව්වේ. එහා පැත්තේ තියෙන දෙල්ලව වනාන්තරය. පැරණි සිංහරාජ අඩවියේ කොටසක් කියලා බැලු බැලමටම පේනවා. අපි නවතින්න යන වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නවාතැන්පල තියෙන්නේ එතන. හවස් වෙලා වැහි බර අහසයි අඳුරු ගතියයි හීන් නීදුමයි මේ ඔක්කොම පරිසරයට ගෙනාවේ හරිම গুপ্ত බවක්. හැබැයි ගඟ ටිකක් සැරට ගලනවා. මේ හැන්දෑවේ ළඟපාත හරිය තමයි අපි බැලුවේ. පලාපොළගේ රෑ කෑම හොයාගෙන බිමල් කිට්ටුවටම ඇවිල්ලා. බලන්නකෝ ඇඟේ මුල හරිය කොයිල් කරගෙන බලන් ඉන්න හැටි. එහෙම තමයි ඒගොල්ලෝ. කවුරු හරි අවාසනාවන්තයෙක් කෙනකන් රැකගෙන ඉන්නවා. මෙයාට රෑට දේවල් දකින්න ආලෝකය තියෙන්න ඕනේ. අර අපි නයිට් විෂන් බයිනොකියුලර්ස් ගැන කියනකොට කිව්වා වගේ තර්මල් ඉමේජින් කරන්න පුළුවන් සතෙක් මෙයා. මේ අපේ නවාතැන්පල. වනාන්තරයේ පැරණිකමට සෑහෙන තරම් ගැළපෙන පෙනුමට හදලා තියෙනවා. පෙනුම විතරක් නෙමෙයි. ඔය බල්බ් තිබුණාට කරන්ට් තිබුණෙත් නැහැ. පාළු ගඳක් ටිකක් තිබුණා. ඒ කාලේ වැඩි කවුරුවත් මෙහි නවතින්නේ නැහැ. ඒකයි මං හිතන්නේ. මේ හුඟක් විශේෂතාවයක් තියෙන ඔලිගොස්පයිරා වර්ගයේ ගොළු බැල්ලෙක්. පැන්ජියා කියලා යෝධ තනි මහද්වීපයක් විතරක් මේ ලෝකේ තිබුණු කාලේ ඉඳලා පැවතගෙන එන සතෙක් කියලා කියන්නේ. හිමිදිරි උදේ. ඇහි වනාන්තරයක නිදාගෙන උදෙන්ම අවදි වුණාම දැනෙන සිසිල වට දැනේ කියලා හිතනවා. ගින්ගඟ ඊයේ හැන්දෑවේ වගේම තාමත් ගලන්නේ හදිසියකට යනවා වගේ. ඇහැරුණත් තාම නිදි ඇඳටම වෙලා ඉන්න පිනුම් කටුස්සේ. මේගොල්ලන් නිදාගන්නේ ඔහොම තමයි. එල්ලිලා වගේ. හැමදාම වගේ පුතා දවස පටන් ගන්න තියෙන්නේ පොතකින්. පාන්දර මේ හරිය කෑම හොයාගෙන ආපු ටොරන් ටෝඩ් කෙනෙක් තාම ආපහු යන ගමන්. මෙයාත් ලංකාවට ආවේනික සතෙක්. තරමක් මිහිරි හඬක් තියෙන මෙයාගේ නාදය වැහි වනාන්තරයක රෑ අනිවාර්ය සද්දයක්. ඊයේ දාගෙන ආපු ලීඩ් සොක්ස් වලින් පුතාගේ එකක් විතරක් රිපෙයාර් කරන්න සිද්ධ වෙලා තිබුණා. අද කැලේට යන්න කලින් ඒක කරන්න ඕනේ. තාම ඉරේලියේ පොළොව මට්ටමට ඇවිල්ලත් නැහැ. අපි කැලේට යන්න පිටත් වුණා. මේ නවාතැන්පලේ සිමෙන්ති මංපෙත් සොබාදහමට ලං කරන්න වටපිටාවේ තියෙන හොරගස් ලොකු උත්සාහයක් ගන්නවා. ජයන්ට් වුඩ් ස්පයිඩර් ගෑනු සතෙක් කෑම ලෑස්ති කරනවා. අර පොඩි පිරිමි සතා නොයුසිල්ලෙන් එහාට මෙහාට යනවා. හැබැයි එයාට ওই කෑම වේලේ මුකුත් හම්බ වෙන එකක් නැහැ. එතනම ගහක දඬුලේනේ läගලා ඉන්නවා. මේ උදේ ඉරේලියේ කිංගඟ හරිම ලස්සනයි. මෙයා බලන්නකෝ. ග්‍රීන් ගාඩන් ලිසර්ඩ් කොහොම නිදහසේ යවුව තපිනවා. ඊර හොඳටම වැස්සනේ. මේගොල්ලන්ට සෑහෙන සීතල දැනෙන්නේ නැති. ගින්ගඟ දෙපැත්තේ වනාන්තර දෙකක්. දකුණු පැත්තේ සිංහරාජේ, වම් පැත්තේ දෙල්ලව. ගින්ගඟට උඩින් මේ දෙල්ලවයි සිංහරාජයයි එකට යාවෙනවා වගේ. මෙතන විශේෂ ලක්ෂණයක් පේන්න තියෙනවා. අර උඩු වියනනුත් උඩට ගිය නෙරු ගස්. මේවා තමයි වනාන්තරයේ උසම ගස්. මේ හරිය සිංහරාජය කපන්න හම්බ වෙලා නෑ කියන එකට හොඳ සාක්ෂියක් මේක. ඒ කියන්නේ මේ හරියේදී අර අතීත සිංහරාජය වැඩි අපහසුවකින් තරව බලන්න පුළුවන්. මෙන්න වැහි වනාන්තරයේ මිහිරිම ගායකයා
ස්පොට් වින් ත්‍රෂ්. ලංකාවට ආවේනික කුරුල්ලෙක්. අහලා බලන්න මතකද කියලා. සිංහරාජයට එළි වෙන්නේ මෙයාගේ ගායනයත් එක්ක. අපි මහ වනයට ඇතුල් වුණා. මහ රූස්ස ගස් තියෙන හරියක්. ඇත්තටම ගිංගගේ වැලි බොටම් එක වගේ. සිංහරාජයේ ශාස්ත්‍රීයකම වනාන්තර තියෙන්නේ වැලි බොටම්ස් වල. අර කුඩව පැත්තේ වගේ නෙමෙයි මහ වනය කියන ගතිය හොඳටම දැනෙන හරියක්. තවත් පෙනුම් කටුස්සෙක්. මෙයාගේ මේ ලස්සන පාට ඇත්තටම භාෂාවක්. එයා මේ ළඟපාත ඉන්න ඒ ජාතියම පිරිමි සතෙකුට කියනවා මේ මගේ ඉඩම එන්න එපා මෙතෙන්ට. පුංචි පුංචි දියපාරවල් එකතු වෙලා දොලක් හැදෙන හැටි. එක දිගටම මෙහෙම ගලන්න කොහෙන්ද මේ තරම් වතුර? වෙන කොහෙන්වත් නෙමෙයි. මේ වනාන්තරයෙන් වැහිලා තියෙන පොළවේ දරාගෙන ඉන්න වතුර. වනාන්තරයකට විතරයි එහෙම වතුර දරාගෙන හෙමින් රිලීස් කරන්න පුළුවන්කම තියෙන්නේ. තවත් පලාපලගෙක්. බොහොම සංසුන්ව ගහදිගේ නගිනවා. මෙයා ලංකාවට ආවේනික සතෙක්. මෙයාට තර්මල් ඉමේජින් කරනවා කිව්වනේ. ඒ කියන්නේ ආලෝකය පාවිච්චි කරලා අපි අපේ ඇස් වලින් ලෝකය දකිනවා වගේ මේ සතාට පුළුවන් තාපය පාවිච්චි කරලා ලෝකය දකින්න. කියන්නේ වෙන සතෙකුගේ ඇඟේ තියෙන තාපය ඇති එයාට ඒ සතාව දකින්න. කළුවර වුණාට කමක් නැහැ. සබා දහමේ පුදුම නිර්මාණය. ෂෙල් ෆංගස්. අපිට පේන්නේ ඔය එළියේ තියෙන කෑල්ල විතරයි. කඳ ඇතුලේ සෑහෙන ප්‍රමාණයක් ඒ පුස්ජාලය ගිහිල්ලා තියෙනවා. තද අරටුවක් තියෙන මේ වගේ කඳක් වුණත් දිරාගෙන යන්න උදව් කරන්නේ මේගොල්ලෝ. දෙබර කෝඩුවක්. බලන්නකො සයිස් එක. එළියේ දෙවරුත් ඉන්නවා සෑහෙන. කලබල නැතුව, සද්ද නැතුව වනාන්තරේ ඇවිදින්න කියලා කියන හොඳ වෝනින් සයින් එකක් ඕක. මේ අඳුරු අණබිමේ සෑහෙන වර්ණවත් කුරුල්ලෙක්ව පේනවද? මෙයාට කියන්නේ ඔරෙන්ජ් හෙඩඩ් ග්‍රවුන්ඩ් ත්‍රෂ් කියලා. හිමාලය පැත්තේ ඉඳලා සීත කාලෙට මෙහෙට එන කුරුල්ලෙක්. දුර්ලභ කුරුල්ලෙක්. බොහොම වටිනා හමුවීමක්. මේ කවුරු කියලාද හිතන්නේ? හැකරැල්ලෙක්. පිල් බොක්ස් මිලිපීඩ් කියලා කියන්නේ. එයා ඩිස්ටර්බ් වෙච්ච ගමන් එයා ඔය වගේ බෝලයක් වගේ ඇකිලෙනවා. තවත් ගැටහොපු කටුස්සෙක්. එයාගේ ගණයම ලංකාවට ආවේනිකයි. ඒ ගණයේ ඉන්න එකම විශේෂය මේ ලංකාවේ ලොකුම කටුස්සා. අඩියක් විතර වගේ දිගට හැදෙනවා. බොහෝ විට මෙයා අවුරුදු මිලියන 100ක් හරි ඊටත් වැඩිය පැරණි පරපුරකින් එන කෙනෙක්. පෙනුමත් නිකන් මොඩර්න් සතෙක් වගේ නෙමෙයි නේ වෙන ග්‍රහ ලෝකකින් ආවා වගේ. බලන්නකො මේ දොලේ වතුරේ පැහැදිලිකම. අර වටපිටාවේ සේරම වනාන්තරයෙන් වැහිලා තියෙන හින්දා පස හොදගෙන යන්නේ. ඒක හින්දා වතුර බොර වෙන්නේ. දැන් මෙතනදී මේ දොල ක්‍රොස් කළොත් කැකුණ ඇල්ල බලන්න යන්න පුළුවන්. මේ තියෙන්නේ කැකුණ ඇල්ල. බලන්නකො කර්ටන් එකක් වගේ වතුර වැටෙන ලස්සන. සමහර තැන්වලදී ගයිඩ් උදව්ව ගොඩක් වැදගත් වුණා. හොඳ ගයිඩ් කෙනෙක් හම්බ වෙන තරමට වනාන්තර අත්දැකීම තවත් සරු වෙනවා. අපි 12 ඉන්නේ ටිකක් වෙලා නිස්කලංකව හිටියා. ඇත්තටම මේ අතීත සිංහරාජයේ හෙවනේ කොච්චර වෙලා එහෙම ඉන්න පුළුවන්ද? කලිනුත් කිව්වා වගේ සිංහරාජයේ මේ හරිය කපන්න හම්බ වෙලා නැහනේ. ඒ කියන්නේ මේක අර ආදි සිංහරාජයෙන් ඉතුරු වෙච්ච කොටසක්. ඉතින් අපට අහිමි වුණු ඒ සිංහරාජයේ සාම්පලයක් විදිහට මේක මේ විදිහටම රැකෙන්න ඕන. අපි ඔයාගෙන් ඉල්ලන්නේ මේ පැත්තට යනවා නම් මේකේ වටිනාකමට ගැලපෙන විදිහට බැතිමත් කමින් ගිහින් එන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ගත යුතු යමක් තිබුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් ස්තුති බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.